ආයුබෝවන් තේනුක FF set එකට ආදරේ කොල්ල සෙට් එක අද වෙනම අලුත්ම බග්ගයක් ගෙනාවේ. ඩයමන්ඩ් කන් නැතුව අපි බයිසන් එක ගන්න තමයි යන්නේ කොල්ලෝ අලුතෙන් ආපු බයිසන් එක. ගොඩක් කාලයකට පස්සේ ඉතින් කොල්ලෝ සෙට් එක කොහොමද? අපි මෙන්න මෙහෙම යනවා හරිද? ඇන්ඩ්‍රු දාගෙන ලකි පෙටා අපි දාගත්තා. ලක් එක කොහොමද කියලා බලන්න හරිද? මේ වීඩියෝ එක විදියට මචං මට වැරදිච්ච එකක් තියෙනවා ස්කෝඩ් දාන්න එපා හරිද? මම වීඩියෝ එක ස්ක්‍රීන් වීඩියෝ කරා ඒ වෙලාව ලයිව් කරන්න බැරි වුණා. සෝරි මචං ඉතින් ඒකට මේකේ ස්කෝඩ් මම දාලා තියෙන පළවෙනි ස්පින් දෙක තුන කරකනකොට ඒක දාගන්න එපා. ඒක දාගත්තේ නැත්තම් ඊට කලින් සමහරක් විට ලක් එකේ හරිද? මෙන්න මෙහෙම ගෝල්ඩ් රොයල් එකයි වෙපන් රොයල් එකයි දෙකක් අපි ඉස්සර ලස්සන කරකලා කොල්ලෝ වැඩේට අපි ඉතින් බහිමු හරිද? ඔන්න දෙකක් කරකගත්තා. ඔන්න පළවෙනි ස්පින් එක අපි දෙනවා හරිද? පළවෙනි ස්පින් එක අපි 112 එකක් දෙමු. පළවෙනි ස්පින් එක දුන්නා හරිද? ලක් එක කොහොමද කියලා දැක්කද? ලක් එක පළවෙනි එකෙන් එන්නේ නෑ හරිද? එහෙම එකපාර එන්නේ නෑ. අපි ගරීනා එකට එකපාර දීලා නෑ. ගරීනා ගෑණි අපිට එහෙම ලේසියෙන් දෙන්නේ නෑ. ගරීනා ගෑණි රවට්ටන පොඩ්ඩක් අමාරුයි හරිද? ආයෙමත් වෙපන් රොයල් පාරක් කරකමු. අපි මේක කරකන ගමන් සෙට් එකට ඔන්න සල්ලි නැති ඩයමන්ඩ් රීචාර්ජ් කරන්න නැති කොල්ලෝ කෙල්ලෝ සෙට් එකට ඉතින් ඔන්න තේනුක FF ගානේ පළවෙනිම වීක්ලියක් දෙනවා. සප්ලා 50 ගැව්ව ගමන් වීක්ලියක් දෙනවා හරිද? සප්ලා 50 ගාපු ගමන් වීක්ලියක් දෙනවා. අනිත් අය වගේ දාන කමෙන්ට් එකට ලයික් වැඩි වෙන්න ඕනි අරවා මේවා බයිලා නෑ කොල්ලෝ හරිද? ඒ මුකුත් නෑ කෙලින්ම මගේ තියෙන මේ YouTube account එකේ වැඩිපුරම කමෙන්ට් සහ ලයික් දාන කොල්ලට තමයි මම මේක දෙන්නේ හරිද? එතකොට අනිත් උන් වගේ තමන් දාන ලයික් එකට වටේ මේ උන්ට කියලා ලයික් කරගෙන කමෙන්ට් එකට වැඩිම ලයික් තියෙන උන්ට මං දෙන ඒවා නෑ මං ගාව හරිද? තමන් වැඩිපුරම කමෙන්ට් දාලා වීඩියෝ එකට ලයික් කරලා වීඩියෝ එක ෂෙයා පාරක් දාලා දෙන කොල්ලට තමයි මං දෙන්නේ. කොල්ලා හෝ කෙල්ල දෙන්නේ හරිද? ලේසි අනිත් අයගේ වගේ ලයික් ඕනි අරව මේව බයිලා නෑ කොල්ලෝ හරිද? එහෙම කියන ගමන් අපි පොඩ්ඩක් මතක තියාගන්න මේ ස්කෝඩ් එකේ මට මේකේ කියන්න අමතක වුණා මෙතන ස්කෝඩ් දාගන්න එපා හරිද? තනියම තමයි ඉන්න ඕනේ. ලෝන් වොල්ෆ් එක දාගෙන තියාගන්න ඉස්සෙල්ලා අනිවාර්යෙන් ඩයමන්ඩ් තියෙනවා. ලෝන් වොල්ෆ් එක දාගෙන තියාගන්න අනිවාර්යෙන් සෙට් එක, නැත්තම් මට ඒක කියන්න අමතක වෙයි. ලෝන් වොල්ෆ් එක දාගෙන අපි ආයෙ යම් පැත්තට පොඩ්ඩක් කරක ගන්න හරිද? අපි ගියා මේ පැත්තට. අපි එකක් ආයෙ දීලා බලමු හරිද? ඉතින් සෙට් එක අනිවාර්යෙන් සබ් එකක් දෙන්න, ෂෙයා කරලා කමෙන්ට් කරලා අනිවාර්යෙන් බලමු අපි වීක්ලි දිනා ගන්න කොල්ලා හෝ කෙල්ලා කවුද කියලා. අනිවාර්යෙන් වීඩියෝ එකක් ගෙනවා වීක්ලි හෝ වීක්ලි දිනා ගන්න කොල්ලා හෝ කෙල්ලා කවුද කියලා මම වීඩියෝ එකක් අනිවාර්යෙන් ගේනවා සෙට් එක හරිද? මම නැවතත් ගෝල්ඩ් රොයල් ඩයමන්ඩ් 600න් ගන්න පුළුවන් අනිවාර්යෙන් ඩයමන්ඩ් 600න් මං අරන් දෙනවා. ඩයමන්ඩ් 600න් ගන්න බැරි වෙච්ච කොල්ලා ස්ක්‍රීන් වීඩියෝ එකක් එක්ක මට එවන්න මං මෙච්චරක් ගියා මට ඩයමන්ඩ් මෙච්චර ගියා කියලා. මගේ මේ බග් එක හරියට කරලා මේක ආවේ නැත්තම් මම එයාට ඒ බයිසන් එක අරන් දෙනවා මගේ ගානේ ඩයමන්ඩ් රීචාර්ජ් කරලා. හරිද ඉතින්? ඒකත් අපි කියන ගමන් ආයෙමත් කරකනවා ඉතින් හරිද? ඔයාලා බලා ගන්න ඇති මගේ ගාව ඩයමන්ඩ් 1000ක් තිබ්බේ. දැන් ඩයමන්ඩ් 522ක් තියෙනවා. ඩයමන්ඩ් 600ක් ඇතුළත මං අරන් පෙන්නනවා කිව්වා. හරිද? ඒ වගේම අරගෙන පෙන්නනවා කොල්ලෝ. තේනුක FF ගාව බොරු නෑ. හරිද ඉතින්? සෙට් එක බයිලා වෙනයි බන වෙනයි. හරිද? ඔන්න අපි වෙපන් රොයල් එකයි ගෝල්ඩ් රොයල් එකයි ලස්සනට කරක ගත්තා ළමයි ඉතින් හරිද? නැවතත් අපි යම් බයිසන් එක පැත්තට. බයිසන් එක, බයිසන් එක, බයිසන් එක. ඔන්න 25 ස්පින් එක මං පළවෙනිටම නැවතත් දෙනවා. 25 ස්පින් එකකින් එහෙම එන්නේ නෑ හරිද? උඹලා 25 එක මං දුන්න ගමන් හිතන්න එපා 25න් එනවා කියලා. 25න් එන්නේ ඔන්න දැක්කා නේද? ඈ 112 ඊළඟට දුන්න ගමන් බයිසන් එක මගේ ළඟ හරිද? ඔන්න බලාගන්න ඩයමන්ඩ් ගන්න ඔයාට බලා ගන්න පුළුවන්. ඔන්න ඔහොමයි සෙට් එක නැවතත් කියනවා. ලයික් කරලා මට මේව 50 ගත්ත ගමන් සප්ලා 50 ගත්ත ගමන් ඔයගොල්ලන්ට දෙනවා 385 ඩයමන්ඩ් කියනවා. Come. More.